සුබ දවසක් කියලා ඉතින් යාළුවනේ අදත් අපේ අලුත් ඊමනී වීඩියෝකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් හැමදාම වගේ ඔන්න අදත් අරගෙන අවිලා තියෙනවා ඔයාලට නොමිලේම සල්ලි ඕන ගාණක් හොයාගන්න පුළුවන් සුපිරිම වැඩක්. ඉතින් වීඩියෝ ලයික් කරලා කමෙන්ට් කරලා වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔන්න වෙනද වගේ අද නම් අරන් ආවේ ඇප් එකක් නෙමෙයි හොඳේ. ඉතින් මචං මේක අලුත් සයිට් එකක්. සල්ලි හොයනවා නම් සුපිරිම වැඩක් මචං. හරිද? ඉතින් යාළුවනේ මේක මම මුලින්ම පෙන්නලා දෙන්නම් ඔයාලට සල්ලි ගෙවපු ගාන. එතකොට සල්ලි ගන්න පුළුවන් ක්‍රම ටික. ඉතින් මේකෙන් නිකම්ම ගේමක් ගන්න පුළුවන් විත්තිය කියලා දෙන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම ස්කිප් කරන්න එපා. හරියට සයින් අප් වෙන සීන් එක හරියටම කරලා වීඩියෝ එක අන්තිම වෙනකම් බලලා ලොකු ගේමක් ගහමු. හරිද? ඩොලර් 1837ක් දැනට මෙයාලා ගෙවලා තියෙන ඩොලර් 500ක් කියන ලක්ෂයක් තියමුකෝ. ලක්ෂ 3මාරක් විතර ගෙවලා තියෙනවා මචං දැනට. සුපිරිම සයිට් එකක්. හරිද? වැඩි දෙනෙක් වැඩ කරන්නෙත් නැහැ. ඉතින් ඒක තමයි ඉතින් මේ වැඩි දෙනෙක් වැඩ කරන්නෙත් නැහැ. ඒක දෙන අතර ලක්ෂ 3මාරක් විතර බෙදලා දීලා තියෙනවා. සුපිරිම වැඩක්. හරිද? ඔයාට සල්ලි ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා යට. ඉතින් යාළුවනේ මේකට මුලින්ම ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. හරිද? රෙජිස්ටර් වෙන්න ඔයා මගේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා ඇති. අනිවාර්යයෙන් ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඒ කමෙන්ට් සෙක්ෂන් එක උඩම දාලා ඇති ලින්ක් එක. ඔයා එහා කොනේම රෙජිස්ටර් කියලා තිබ්බා. අන්න ඒක ටච් කරන්න යාළුවනේ. හරිද? ඒක ටච් කරාට පස්සේ ඔයා එන්නේ කෙලිම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. හරිද? එහා කොනේ රෙජිස්ටර් කියලා කහ පාට එකක් තිබ්බ දකින්න ඇතිනේ. හරි. ඔයා ඕකට ආවට පස්සේ යාළුවනේ මෙන්න මෙතන තියෙන ෆෝම් එක ෆිල් කරගන්න. හරිද? ඔන්න ඔය ෆෝම් එක හරියටම ෆිල් කරගන්න. හරිද? මහ ලොකු දෙයක් නෑ මේකේ. උඩම ෆුල් නේම් එක ගන්න දෙනවා. ඔයාගේ ෆුල් නේම් එක ඔයාගේ නම මොකක් හරි නම්බර කෑලි දෙකක් තියෙන්නේ. අන්න ඒ නමේ කෑලි දෙක ගන්න ෆුල් නේම් එකට ඊමේල් ඇඩ්‍රස් එක දෙවෙනියට අහනවා. අර තියෙන @gmail.com කියලා මොකක් හරි ඉස්සරහට දාලා අන්න ඒක ගහන්න. confirm email address කියලා තියෙන දෙවෙනියට තුන්වෙනියට ඒක දෙවෙනි එකේ ගහපුවම තුන්වෙනි එකේ ගහලා හතරවෙනි එකේ යූසර් නේම් එක ගහනවා. ඔයාගේ නමයි මොකක් හරි ඉලක්කම් දෙකකුයි ඒකට ගහන්න. පස්වෙනි එකේ පාස්වර්ඩ් එක ගහනවා. පාස්වර්ඩ් එකක් ඒකට දෙන්න. ආයි confirm password කියන්නේ ආයෙමත් ඒ පාස්වර්ඩ් එක එතනට ගහන්න. ඊට පස්සේ යාළුවෝ මෙන්න මෙතන ටික් එකක් දාන්න මචං. ඊට පස්සේ තමයි හොඳ වැදගත් දෙයක් කරන්න තියෙනවා. ඉතින් මචං ඔයාට පේනවා ඉංග්‍රීසි අකුරු සෙට් එකක් ඔන්න ඔය රෙජිස්ටර් නම් දෙන්න එපා මචං. තාම ෆෝම් එක ෆිල් කරගත්තේ නැහැ. ඔන්න බලන්න හොඳටම දෙයක්. ඒක මම පස්සේ දැක්කේ මචං. හරිද? ඉතින් අනිවාර්යෙන් මේ කෝඩ් එක නොගා ඔයාලා රෙජිස්ටර් වෙන්න බෑ. හරිද? උඩ ටික ඔක්කොම සම්පූර්ණ කරගත්ත ෆුල් නේම් ඊමේල් ඇඩ්‍රස් පාස්වර්ඩ් කෝඩ් ටික දීලා හරිද? අර එකක් මචං ඔටෝම සක්සස්ෆුල් වෙනවා. ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතන මචං පොඩි කොටුවක් තිබ්බා. ඔයා දකින්න ඇති කලින්ම. එතන මචං ඉංග්‍රීසි අකුරු වගේක් තියේ. ඒ ඔයාගේ තියෙන ඉංග්‍රීසි අකුරු ටික කැපිටල් වලින් කැපිටල් වලින් ඒ හරියටම බලලා ඔන්න ඔතන ටයිප් කරන්න එහා පැත්තේ සුදු පාට කෑල්ල. හරිද? හොඳට පේවුණා. කලින් ආයි පස්සට අරන් බලන්න මෙන්න මේ වගේ කොටුවක් තිබ්බා. එතන මචං ඔයා ගහන්න ඕනේ එතන ඔයාගේ තියෙන ඉංග්‍රීසි අකුරු ටික. හරිද? ගහලා ඔන්න ඔය රෙජිස්ටර් කියන එක බටන් එක දෙන්න යට කහ පාට තියෙන එක. හරිද? හරි. ඊට පස්සේ මචං ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. හරිද? ඔයා දැන් සක්සස්ෆුල් මේක රෙජිස්ටර් වෙලා තින්න. ඔයාට තියෙන මෙන්න මෙතන ලොගින් කියන එක දෙන්න මචං. උඩ තියෙන නිල් පාට එකක්. අන්න ඒ ලොගින් කියන එක දීලා ඔයාගේ මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එක සේව් කරගත්තානේ කෙලින්ම ඔයාට තියෙන්නේ අර කලින් විදිහට මෙන්න මෙතන ඉංග්‍රීසි අකුරු ටික වම් අත පැත්තේ ගහගන්න තියෙන්නේ. දැන් දකුණු අත පැත්තේ සමා වෙන්න. දකුණු අත පැත්තේ අන්න ඒ ටික ගහගන්න තියෙන්නේ. එතන තියෙන ඉංග්‍රීසි අකුරු ටික ඒ විදිහටම හරියටම හිස්තැන් තියන්න ඕනේ. හරිද? ඊට පස්සේ මචං ඔයාගේ වෙල්කම් ටු රවිඳු මේ ඔයාගේ යූසර් නේම් එක ගහලා එයි. ඊට පස්සේ මුකුත්ම දැන් සතයක්වත් හොයලා නැහැ මචං මම. හරිද? ඔයාලටත් දැන් මාත් එක්කම ගේම ගන්න පුළුවන්. හරිද? ඉතින් සෙට් එකටම ඉතින් ෂෙයා එකක් දෙන්න හතර වටේ හරි ටීමනී ගෲප් වල හතර වටේ ෂෙයා එකක් දෙන්න. ඉතින් සෙට් එකකින් ඉල්ලන්න එච්චරයි. හරි. උඩම තියෙන යාළුවනේ earn money කියලා පේනවද? උඩම තියෙන earn money කියලා. හරිද? දැන් මම ඔයාලට සල්ලි හොයන්න කියලා දෙන්න යන්නේ. හරිද? earn money. හරිද? ඕක ටච් කරන්න යාළුවනේ. හරිද? earn money ඔන්න මම ලොකුවටම පෙන්නුවා. හරිද? earn money. ඕක ටච් කරාට පස්සේ යාළුවනේ මේකේ තනිකරම තියෙන අපිට ඇඩ් ක්ලික් කරන්න මචං. හරිද? ඇඩ් ක්ලික් කරලා හොයන්න පුළුවන් ලොකුම ගාන හොයන්න පුළුවන් සයිට් එක මේක තමයි මචං. හරිද? ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඔන්න බලන්නකො තියෙන ඇඩ් ඔගේ දැක්කට පස්සේ ඉතින් මචං මේ ඇඩ් ටික අනිවාර්යෙන් මේ ටික ක්ලික් කරාට පස්සේ තව ඇඩ් ටිකක් එනවා මේ වෙලාවටම. දැන් අද ක්ලික් කරොත් හෙට මේ වෙලාවෙදි තව ඇවිල්ලා තියෙන ඇඩ් මේ ගානට වඩා එනවා. හරිද? ඉතින් යාළුවනේ මෙහෙමයි ඇඩ් එක ක්ලික් කරන්න තියෙන. ඔන්න ඔය නිල් පාට එකක් තියෙන්නේ. ඕක ටච් කරන්න යාළුවනේ. හරිද? ඒ ඇඩ් එකට ගෙවන ගාන තියෙනවා. සමහර ඇඩ් වල ගොඩාක් ගෙවනවා. ඉතින් මචං ඒ ඇඩ්වර්ටයිස්මන්ට් කාර්යය මේ සයිට් එකට ගෙවපු ගානෙන් ඔයාලට ගානක් දෙන එක තමයි මේක වෙන්නේ මචං. හරිද?
ඔයාට තියන්නේ ඕන් ඔය ඇඩ් එකක් ක්ලික් කරන්න. හරිද? ඔය නිල් පාටට තියෙන කොටුවක් ටච් කර ගමන් ඔයා යන්නේ කඩාගෙන යන්න ඒ ඇඩ් එකට මචං. හරිද? හරි මම ඔයාලට පෙන්නන්න ඇඩ් එක ක්ලික් කරලා මම ඇඩ් එකක් විතර ක්ලික් කරලා පෙන්නනවා ඔයාලට සීන් එක තේරුම් ගන්න. හරිද? ඔයා ඇඩ් එක ක්ලික් කරාට පස්සේ යාළුවනේ මෙන්න මෙහෙම එකකට එනවා. ඔයාට පේනවා ඇති උඩම බලන්න හොඳට කොළ පාට තීරුවක් යනවා ලාවට වගේ. ඒක ගියාට පස්සේ ටික වෙලාවකට පස්සේ උඩ ෆොටෝ වගේක් එනවා මෙන්න මේ විදියට. හරිද? ඔන්න ඔය ෆොටෝ ටිකෙන් අපි තෝරගන්න ඕනේ මචං අනිත් පැත්ත ගිහලා තියෙන ෆොටෝ එක. ඔයාට පේනවා උඩ මෙන්න මේක අනිත් පැත්ත ගිහලා ඉන්නේ මචං. හරිද? අපිට තියෙන්නේ අන්න ඒකව ටච් කරන්න විතරයි. හරිද? අනිත් පැත්ත ගිහින් ඉන්න එකව ටච් කරලා ඔයාට තියෙන්නේ ලස්සනට ඒ ඇඩ් එක කට් කරලා බෑක් කරන්න. හරිද? ඔයාගේ normal site එකට යන්න දැන්. හරිද? ඔයාට බලා ගන්න පුළුවන් ඒ වෙලේම හරිද කතා දෙකක් නැහැ. ඒ ඇඩ් එකේ අපේ තිබ්බ මුදල ඔයාගේ account එකට ලේසියෙම ඇඩ් වෙලා තියෙනවා. යට ඇඩ් වලට යට තියෙන ඇඩ් සෙට් එකට ගොඩාක් ගණක් ගෙවනවා. ඒක මම ක්ලික් කරේ නැහැ මේ වීඩියෝ එකේ. මේ උඩ ටික විතරයි ක්ලික් කරලා පෙන්නුවේ මචං. හරිද? ඉතින් මචං ඊට පස්සේ ඔයාගේ account එකට ගියාට පස්සේ මෙන්න මෙතනට ඒකමම ඔයා කරපු ඇඩ් එකේ ගාන ඇඩ් වෙලා තියෙනවා මචං. හරිද? ඔයාට මේ වගේ ඇඩ් 10ක් ටච් කරගමන් නිකම්ම ගානක් හොයාගන්න පුළුවන් මචං. හරිද? ඇඩ් 10කට වඩා තියෙනවා මචං. ඉතින් දවස් 7ක් වැඩ කරොත් ඔයාට ලොකු ගානක් යන්න පුළුවන්. ඉතින් ඇඩ් දවසට විනාඩි 2ක් 3ක් අරගෙන මේ ඇඩ් ටික ක්ලික් කරන්න. අර යට ඇඩ් වල ලොකු ගණන් ගෙවනු මචං. හරිද? ඔන්න ඕකයි සීන් එක. මම දැන් තව ඇඩ් එකක් ක්ලික් කරලා පෙන්නනවා ඔයාලට. හරිද? ඔන්න ඔම ඇඩ් එකේ නිල් පාට එක ටච් කරාට පස්සේ මචං උඩ ඔන්න ඔය විදිහට කොළ පාට එකක් තීරුවක් පිරෙනවා. හරිද? ඕක පිරුණාට පස්සේ මචං මම මේ ඔයාලට පෙන්නන්න ඕන නිසා මේක zoom කරා. හරිද? zoom කරාට පස්සේ මචං ඒක ටච් වෙන්නේ නැතුව ගියා මචං. හරිද? ටච් වෙන්නේ නැහැ. කියන්නේ දැන් zoom කරාට පස්සේ මම ඔක්කොම මගුල ටච් වුණා. ඊට පස්සේ අර කාටුන් චරිත ටික පෙන්නන්න ගත්තේ නෑ. හරි ඊට පස්සේ මම කරේ ආයෙ බෑක් කරලා ආවා. ඒක අවුලක් ගන්න එපා. ඔය මම මේ ඔයාලට වීඩියෝ එක කරන්න ඕනේ ලොකුවට zoom කරලා මගුලක් කරන්නේ. හරිද? ඒ නිසා ටච් වෙලා වෙනහක්. හරිද? ඊට පස්සේ මම පෙන්නන ඔන්න ආයෙමත් යනවා මම ඇඩ් එකක් ක්ලික් කරලා ඔයාලට පෙන්නන්න. හරිද? ඔන්න මම තව ඇඩ් එකක් ක්ලික් කරලා ආවේ මචං. හරිද? ඒ ඇඩ් එක ඊට පස්සේ ක්ලික් කරා කොහොම හරි. හරිද? මේ ගාන ඇඩ් වෙලා තිබු 0.90 මචං. හරිද? ඔයාට ආයෙමත් සැරයක් ඇඩ් එකට ගිහිල්ලා මෙන්න මේ නිල් පාට කොටු ඕනේ ටච් කරන්න. හරිද? ඔය ලා නිල් වෙලා තියෙන මචං මේ ඇඩ් එක අපි ක්ලික් කළා. හරිද? ඔය තද නිල් පාට කොටු ටච් කරාට පස්සේ මෙන්න මෙහෙකට යනවා. හොඳට බලාගන්න ඇඩ් එක ක්ලික් කරන විදිය. උඩ යනවා මචං කොළ පාට තීරුවක් පේන විදිහ ලාවට. ඊට පස්සේ ඒක ගිය ගමන් ඔයාට කාටුන් චරිත සෙට් එකක් උඩ තීරයේ දිස් වෙනවා. ඔයාට තියෙන්නේ අනිත් පැත්ත ගහපු කාටුන් චරිත මචං ටච් කරගලා බෑක් කරන්න විතරයි ඒ වෙලේම account එකට ඒ ඇඩ් එකට අදාළ සල්ලි ගන්න වැටෙනවා මචං. හරිද? මේ වගේ e-money වීඩියෝ ඉතින් ශනිකව ගේනවා. ඉතින් මචං ටෙක් මනියා අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. බෙල් එකත් all කරලම තියාගන්න. හරිද? ඔන්න ඒ ගානත් ඇඩ් වෙලා තියෙනවා. ඔයාට ලොකු ගානකට යන්න පුළුවන් මේකෙන්. හරිද? මම දැන් කියලා දෙන්නම් මේකේ සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මචං ඔයාට පුළුවන් ඔයගේ ඇඩ් ගාන වැඩි කරගන්න ඕන නම්. හරිද? ඒක නම් මම recommend කරන්නේ නෑ. මෙතන upgrade account ගියට පස්සේ මෙතන තියෙනවා මචං ඇඩ් එක මේ වැඩි කරගන්න පුළුවන්. ඒක ඕනේ නෑ. normal account එකෙන් ඔයාලට ගේම ගහන්න පුළුවන් මචං. හරිද? මම දැන් කියලා දෙන්න හොයාගන්න සල්ලි අතරම ගන්න විදියත් ඔක්කොම කියලා දෙන්න. ඔයාට තියෙන්නේ මෙන්න මෙතන normal ටික කරගන්න ඇඩ් ක්ලික් කරන්න දවසට දෙන ටික දවස් දෙකෙන් දවසෙන් ගන්න පුළුවන්. දවසෙන් ගන්න පුළුවන් ඇඩ් ටික ඔක්කොම ක්ලික් කරගත්තම. හරිද? ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන තියෙනවා මචං withdraw කියලා. පේනවද? හොඳට බලන්න withdraw කියලා එකක් තියෙනවා. withdraw කියන එක දුන්නාට පස්සේ ඔයාට පේනවා රුපියල් ඩොලර් දෙකෙන් ඒ කියන්නේ රුපියල් 400න් විතර අතටම ගන්න පුළුවන්. ඔන්න පේනවා ඔයා ගාව මැක්සිමම් ඩොලර් දෙකක් තියෙන. ඔයා හිතන්න ඩොලර් දෙකක් හොයන්න ඇඩ් ක්ලියර්ද ක්ලික් කරනවා. යට ඇඩ් වලට ටිකක් ලොකු ගාණක් උද්ගෙවනවා. ඔයාට තියෙන මේ වීඩියෝ එක ස්කිප් කරලා බැලුවේ නැතුව වගේම මචං ඉතින් වැඩේ කරන්න පල්ලයක මේ සෙෂන් එකේ link එක දාලා තියන වැඩේ ලස්සනට කරන්න මචං. ඔයාලට ජය අනිවාර්යයෙන්ම මචං. හරි ඩොලර් දෙකෙන් සල්ලි ගන්න පුළුවන් PayPal Bitcoin ඕන විදියකට PayPal එකට නම් රීලෝඩ් පවා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ like කරන්න කමෙන්ට් කරන්න ටෙක් මනියව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් හැමදාම මේ වගේ e-money වීඩියෝ අරන් එන්න. ඉතින් හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ.